මේ පාර තියෙන අප්ඩේට් එක ගැන වාව් ඇප් එකේ සුපිරියක් ගැන. ඒ අප්ඩේට් එක ගැන සරලව කියනවා නම් අපිට කොයින් එකක් හම්බ වෙනවා. ඒ කොයින් එකෙන් අපිට ෂොපින් කරන්න පුළුවන් ඔන්ලයින්. තව අපිට පික්මි, Uber, Daraz වගේ ඇප්ලිකේෂන් වල බයි කරද්දී ඒ කොයින් එක හරහා කූපන් සෙට් එකක් බයි කරගන්න පුළුවන්. තවද මේ ෂොපින් සයිට් එක හරහා හෙන අයිටම් සෙට් එකක් බයි කිරීමට හැකියාව තියෙනවා මේ කොයින් එක හරහාම. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. ඔයාගේ මොබයිල් එකට වාව් ඇප් එක ඩවුන්ලෝඩ් කරලා සයින් ඉන් වෙලා වාව් ඇප් එකට ලොගින් වෙද්දී මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉන්ටර්ෆේස් එකේ වගේ ඉන්ටර්ෆේස් එකේ ඔයගොල්ලන්ට මේ වගේ ලෝගෝ එකක් දැක ගන්න තියෙනවා. ඒ ලෝගෝ එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔන්න ඔයාලගේ අර්නින් එක ගන්න තැන තමයි සෙට් වෙන්නේ. මේකේ කහ පාට තියෙන එන්ටර් ලකුණ ක්ලික් කරන්න. ඔන්න ඉතින් ඔයගොල්ලන්ගේ අර්නින් එක ගන්න තියෙන තැන තමයි ඔය පේන්නේ. මේ වෙද්දි මම මේකෙන් අර්නින් එකක් අරන් තියෙනවා 10ක්. ඒ කියන්නේ කොයින් 10ක්. කොයින් 10ක් කියන්නේ ශ්‍රී ලංකාවේ සල්ලි වලින් ඉතාම කුඩා මුදලක්. ඉතින් මේ වගේ ඔයාලට ඇකවුන්ට් නම්බර් එකක් තියෙනවා. කොයින් ප්‍රතිශතය බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ මෝල් එක සහ වවුචර්ස් තියෙනවා. ඒ වවුචර්ස් වලින් ඔයාට දරාස්, පික්මි වගේ දේවල් වලට කූපන් ඇඩ් කරන්න පුළුවන්. මේකේ ෂොපින් කරන්න එක එක කැටගරිස් තියෙනවා. ඒ කැටගරිස් වලින් ඔයාට ඕන එකක් මේ කොයින් වලින් බයි කිරීමේ හැකියාව තියෙනවා. Wi-Fi, adapters, motherboard, pen drive වගේ සුපිරි අයිටම් තියෙනවා. මේ කොයින් එක හොයාගන්න එක සරල වැඩක්. අනිත් එක මේක Wi-Fi dock එක මේක හැබැයි ටික කාලයක් යන වැඩක්. හිතපු ගමන්ම ගන්න බෑ. ඔයාට මේ ඇප් එකේ ටික කාලයක් වැඩ කරලා මේ වගේ වටිනා අයිටම් බයි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ වගේ කූපන් සෙට් එකක් තියෙනවා. පික්මි වල 70% ඔෆ් වෙනවා ෆුඩ් ඩෙලිවරි වලදී 40% ඔෆ් වෙනවා ෆුඩ් ඩෙලිවරි වලදී. දරාස් එකේ බ්ලූටූත් ඉයර්ෆෝන් වගේ දේවල් වලට කූපන් එකෙන් අඩු කරගන්න පුළුවන්. මේ වෙද්දි 5ක් වගේ බයි දෙන්න තමයි තියෙන්නේ කූපන් වලින්. හෙයාර් කට් මැෂින් එක T9 ඒකෙන් 63% අඩු වෙනවා. පට්ට ඩිස්කවුන්ට් එකක්. ඒක මේ විදිහට ගනිද්දි වැඩි දෙයක් කරන්න නෑ. කූපන් කොයින් වලින් 5ක් විතර ඒ කූපන් එක බයි කරන්න යන්නේ. ඒක පට්ට ඔෆර් එකක්. මේ විදිහට ඔයගොල්ලන්ට අර්නින් එකක් ගන්න පුළුවන් දවසක මේ වගේ වීඩියෝස් බලද්දි මේ වගේ කොයින් චුට්ට චුට්ට වැඩි වෙනවා. it's okay, ඒක අවුලක් නෑ. ඒ වුණාට ඩේටාත් කැපෙනවා. ඒ වුණාට මේක බයි කරද්දි කූපන් වලින් තමයි ඔයාලට සුපිරි ඩිස්කවුන්ට් එකක් වගේ දේවල් ගන්න පුළුවන්. මේක ඉතින් කියන තරම්ම අර්නින් එකක් ගන්න බෑ. ඒ වුණාට බට් සුපිරියක් මේක. මේ විදියට මේ කොයින් එක ශ්‍රී ලංකාවේ සල්ලි වලින් ගත්තොත් එන ප්‍රතිශතයක්. මේ වගේම ඔයගොල්ලන්ට දවසට එකපාරක් එනවා මේ වගේ. ඊට පස්සේ මේක ගේම් ප්ලේ කරලා ඔයාලට කොයින් බයි කරගන්න පුළුවන්. මේක ඉතින්.